අද මාත් එක්ක ට්‍රැඩිෂනල් ඩාන්සින් ඉවෙන්ට් එකක් බලන්න. වීඩියෝ කර කර ඉඳලා බෑ. හොඳටම පරක්කු වෙලා තියෙන්නේ දැන් නම්. මේ ඉන්නේ අපේ ඩාන්සර්ස්ලා ටිකත්. අපිත් ඉතින් ඒ වෑන් එකටම නැංගා. තවත් කීප දෙනෙක්ම ඉන්න ඉන්නවා. මේ බ්ලොක් එකේ යන්නකො දැන් හින්දු කල්චරල් එක ළඟට. අපි අද මුලින්ම තිබුණේ භරතනාට්‍යම් නර්තන අංගයක්. ඊළඟට තිබුණා කැන්ඩියන් ඩාන්සින් අයිටම් එකක්. ඊට පස්සේ තිබුණා ජන නැටුමක්. ඒත් කෝ මේ අපේ ඩාන්සර්ස් ටික? මම එයාලගේ නැටුම හරියටම දැකලා නෑ. මේ තියෙන්නේ පුරුදු වෙද්දි ගත්ත වීඩියෝස් ටිකක්. මෙතන නටනවා වගේ පෙනුනට තව ගොඩාක් එලිමන්ට්ස් මේකට ඇඩ් කරන්න තියෙනවා. බැක් ස්ටේජ් යන්න කාලේ හරි. තවත් ගොඩාක් ලස්සන අයිටම් එකක් මේ වෙද්දි ස්ටේජ් එකේ යනවා. ඉක්මනට ඉක්මනට ලෑස්ති වෙමු. ෂ් ඔන්න නැටුම් පටන් ගන්නවා..